Hello, hello, welcome back, guys. අපි අද ගන්න IJ 2 එකේ 18 වෙනි මිෂන් එක මේ අන්තිම එකට ඉස්සලා මිෂන් එක අපි මේ මොකද්ද අභ්‍යවකාශ යානය යවන්න මේ control system එක හදන්න තමයි මේක යන්න තියෙන්නේ. අපි ඉතින් ගහමු එක ෂණික පටස් කාලා දාමු බොයිස්. මෙන්න මේ මූව මරන්න ඕනි ඉස්සලාම. ඌ මරුවට පස්සේ අර security room make inna dialogue ekata penna thiyenne menne me wage ඈතින් යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙයාට අපි shot එක දෙමු shape එක අපිදී. හරි, යාට දුන්නා. ඊට පස්සේ මෙන්න මෙයාගෙන බලන්න යන්න ඕනේ. මේ මෙවෙන් වෙඩි තියන්න බෑ. මම වෙඩි නොකදින විදියට හදලා තියන්නේ. හරිද? ඉතින් අපිට මේක ඇරලම තමයි මෙයාට වෙඩි තියන්න වෙන්නේ. ඊට පස්සේ මෙතන gate room එකෙන් අරගන්න ඕනේ. Arakana api yang ting diri ata boy sari de mi ki mam mi masih neti no kila dan ne ma chang isar ka hati hari de mi ki ane au du kamar ka di tira kaling ka hati mam mi masih dan ne mam mi ne amaru yang gae wui ba iya kame tino ngal balan de ita pasti mi mi ki isar heng giot ma chang wati no mi api te mi wua වෙඩි තියනවා මේකේ යුද්ධරංගේ. මේකේ තරසින් නේ තමයි මේක ඇතුලින් අපිට වෙඩි තියන්න බෑ. මේක ඇරලා තමයි මෙයාට වෙඩි තියන්න ඕනි. ඊට පස්සේ මේ ගෙට්ටු අරගන්න ඕනි. ඔයාලා අර යුද්ධරංගේ වගේ එක ඉස්සරහින් එන්න එපා. ඉස්සරහින් આવුත් එක වෙඩි දිනනවා. හරිද? පස්සෙන් આવුත් තමයි වෙඩි තියන්නේ නැත්තේ. මේ කැමරා වලට විලාම් එක වද්ද ගන්න නැතුව මෙහෙම ෂීප් එකේ යන්න ඕනි. හරි. ඔයාලා හැකියාව තියෙනවා නෝ කොහොම හරි යන්න. ඉන්න මෙතන එක්කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ මෙතන එක්කෙනෙක් ඉන්නවා. ඒ දෙන්නට තිබ්බහම කරයි. මම මේ හරියටම කියනවා නම් අර අන්තිමට අජ්ජයි වීඩියෝ එක දැම්මට පස්සේ කියන්නේ දැන් මීට ඉස්සෙල්ලා 10 මම 16 දාලා ඇති. ඒ කියන්නේ එහෙනම් උග දවසකට පස්සේ ගහන්නේ. කියන්නේ මෙහෙම ප්‍රැක්ටිස් එකක් ඕනේ නැහැ. මේ ක්‍රමේ දැනගත්තා ගැහුවා. මෙතන තියෙනවා බොයිස් එලාම් එක. හරිද? මේ මට පොඩ්ඩක් කෙල වුණා තමයි ඉන්නේ. එලාම් එක ඔයා එකපාර යන්න ඕනේ. එකපාර ගියා ඇරියා ගියා ඇතුළට. නැත්තම් එහෙම මේ එලාම් එක වදිනවා. ඇරිය ගිය ප්‍රසනික දොර ඇරිය ඇතුළට ආවා. හරිද? ඊට පස්සේ බී අරගෙන ඉන්නේ මේ වීදුරත් කඩන්න ඕනේ. හරිද? මොනවම කරලා ගෙවුවාන් ඒක කැඩෙනවා. මොන දෙක්කද? ماشي ඒකෙන් තින් පැන්නා. මෙන්න මෙතන කෙනෙක් ඉන්නවා. මියා ඉන්නවා. මී ඉන්නේ. මාඩ අපි මේ වෙඩි තියලා මෙතන තරසින් නේම තමයි තියෙන්නේ. කැමරාවට අහු වෙන්න හොඳ නැහැ. මෙන්න මේව සනික පටස් ගන්න ඕනේ. අර ඉලාම් එක වදිනව නැත්තම් ඉලාම් එක වදින්නේ තියෙන්න යන්න ඕනේ. සි ගියා. මෙන්න මෙතන කන්ට්‍රෝල් සිස්ටම් එකක් තියෙනවා. මෙන්න මේක. ඒක ඉවර කරා. ඊට පස්සේ මෙතන ටීම් කරලා වීදුරුව කෙළුවා. ජම්පින් ගෝ ඉන්නේ දැම්මා. මෙන්න මෙතනින් අයිය කෙනෙක් යනවා. හරිද? මූ දැක්කොත් විතර වෙඩි තියන්න ඕන නේ. දැක්ක අපි තියමු ඉතින්. දැක්කේ නැතත් එයාට වෙඩි තියන්න එපා. එයාට යන්න දෙන්න. ඊට පස්සේ මේ ඉලාම් වලට අහු වෙන්නේ නැති වෙන්නේ. කැමරා වලට අහු වෙන්නේ නැති වෙන්නේ. ෂිප් එකේ මෙන්න මේ වගේ ගස් අතරි මුවා වෙලා යන්න ඕනි. ඊට පස්සේ දොර ඇරියා. මෙන්න මේ දොර තමයි අරින්න ඕනි අපි. මේ දොර ඇරියාම අයිය කෙනෙක් ඉන්නවා නේ. එයාට ඇරියා මේ ෂිප් එක ගත්තා කියලා මොනවා හරි ගෙටමැටික් තියෙනවා වටින දේවල්. මෙන්න මෙයාට වෙඩි තිබ්බා. ෂේප් එකේ මෙහෙට යන්න ඕනේ. මෙයාලා තියලා කොයි කොම්පිටරද මෙන්න මේක ඔබන්න ඕනේ. හරිද? ඒකේ බෝඩ වස්සේ මෙතන ලාම් එක ගහන්න ඉඩ තියෙනවා. ඒ වල ඔයාල හැත් වෙලා යන්න ඕනේ. කවුරු හරි කැවිලා ලාම් එක ගෙවුවොත් ඉමන් නැතන තියෙන. ඒවා අපි දන්නේ නැහැ. මෙන්න මේ මූට තියලා මේ කැමරාව කඩලා දාන්න ඕනේ. කැමරාවට පේන්න දෙන්න හොඳ නැහැ. හරිද? ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක ගෙවුවාම අපිට යන්න කියනවා ලොන්ච් පෑඩ් එක ගාවට. يعني ඊගාම චැන් එකට යන්න කියන්නේ පුරිස්. මෙන්න මෙයාට තියන්න ඕනේ. මම බලාපොරොත්තු ඇති ඒක කාලා ඩෝරි ලොක් කරා දිව්වා. ඌ එලා මේ ගහන සීන් එකක් තියන්නේ අපි ඉක්ින්ද යන් උඩට. මේ හින් කවුද මෙයා? මෙන්න මේ මූ තමයි හේරම කරේ. හරි ඒකත් ඉවරයි. ඔන්න බොයිස් උඩට ගහන ඉතින් මේ මිෂන් එක ඉවර වෙනවා. මෙතන තම්නෙල් එකේ මෙව් එකක් ගහ ගන්නත් ඕනේ. හරිද? එන්න මෙතන අපි ගහමු. එන්න එතන සබ්නේල් එක ඉස් ෆොටෝ එකක් ගහගෙන අපි මේ මිෂන් එක ඉවර කරනවා. එහෙනම් අපේ මිෂන් එක මෙතන ඉවරයි. අපේ වීඩියෝ හොඳට සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න. අපි ඒක මිෂන් එක අපි සුදුසක්.